අද අපි ආව ඔයගොල්ලෝ ගාවට තවත් වීඩියෝ එකකින්. අද අපි කියලා දෙන්න යන්නේ ඔයගොල්ලන්ට බයිසිකල් ඔයගොල්ලෝ ඔයිල් මාරු කරුවාම ඔයිල් ලෙවල් එක බලන්න දන්නේ නැහැ. ලෙවල් එක බලන්න ගොඩක් කට්ටිය දන්නවා. ලෙවල් එක දැන් මේ ඉන්දියන් බයිසිකල් ගොඩක් දුරට ඇවිල්ලා තියෙන ඔයිල් ග්ලාස් එක. ග්ලාස් එකෙන් ඔයිල් ලෙවල් එක අපිට පේන්නේ නැහැ. අපි මේ ග්ලාස් එක සුද්ධ කරගන්න විදිය තමයි අද කියලා දෙන්නේ. එන්න අපි වීඩියෝ එකට. දැන් මේ තියෙන මේ CT100 එක ඔයිල් ලෙවල් එක මේ තියෙන්නේ. දැන් මේක ඔයගොල්ලන්ට ඔයිල් ලෙවල් එක පේන්නේ නැහැ. කළු වෙලා තියෙන ග්ලාස් එක. ඒ කියන්නේ මේක ඔයිල් එක දැන් පිච්චිලා වැඩි ගමට මේකට මේ දැල්ල වගේ ගහලා තියෙන කළු වෙලා තියෙන ග්ලාස් එක. මේක ක්ලීන් කරන විදිහ තමයි කියලා දෙන්නේ අද. මේක මේ දැන් ගොඩක් කට්ටිය මේ දන්නේ නැති කට්ටිය ක්ලච් කවර් ගලවන්න ඕන කියලා හිතන ඇද මේ ක්ලීන් කරන්න. ගලවන්න කිසි දෙයක් අවශ්‍ය වන්නේ නැහැ. ඔයාලා මේක දැන් ඔයිල් මාරු කරන්න ගන්න ඕනේ නැහැ මේ ක්ලීන් කරන්න. ඉතින් මේක බයිසිකලේ සයිඩ් ස්ටෑන්ඩ් එක ගහලා. ඔයිල් එක මෙහා පැත්තට ඇලවෙන්න. සයිඩ් ස්ටෑන්ඩ් එක ගහගන්න. සයිඩ් ස්ටෑන්ඩ් එක ගහගෙන ඉවරලා චූටි නියන තලයේ පොඩි එකක් තියෙනවා නම් ගොඩක් හොඳයි. තලයේ හිමීට මෙහෙම තියන්න මේ ග්ලාස් එකේ අයිනකට. අයිනට තියලා චුට්ටක් අතින් තද කරලා ඉවරලා මෙහෙම එළියට ලිවර් කරන්න තියෙනවා. මෙහෙම එළියට ලිවර් කරන්න. දීපුරට තියලා අල්ලන්න එපා. වටේම තියදී පොඩි රබර් එකක් එන්නේ මේකේ. ගම්මුකුත් අවශ්‍ය වන්නේ නැහැ ආයේ මේක දාද්දි. මේක එළියට ඒගෙන එන්නේ උන්නාව එළියට. දැන් මේක ඔයගොල්ලෝ මේ පේන ඇති මේ. ඉතින් ඩස්ට් එක දැන් මේකින් දවලට ඔයිල් තියෙන ලෙවල් එක දන්නේ නැහැ. ඔයගොල්ලෝ ඔයිල් ලෙවල් එක බලනවා කියලා නිකන් බලනවා. බැලුවට පේන්නේ නැහැ. ගොඩක් දුරට ඔයිල් නැතිනම් ඔයගොල්ලෝ බලන්න දන්න හින්දා ඔයිල් නැතුව දුවනවා. මේකේ තියෙන ජරා මේ ලොකු කියන්නේ. මේකේ පෙට්‍රල් ටිකක් හරි මොකක් ටිකක් දාලා හොඳට හොද ගන්න ඕනේ. මේ ඇතුළේ තියෙන ඩස්ට් එක නැත්නම් රෙදි ගාලා මෙහෙම තියලා නියනකේ මේ හොඳට මේකේ එන්නේ මේ ප්ලාස්ටික් ග්ලාස් එකක් එන්නේ. බය වෙන්න ඒවා කිසි දෙයක් එන්නේ නැහැ. මේක ඔයගොල්ලන්ගේ අතින් බිඳුනත් ගලවන්න ගිහිල්ලා කැඩුනත් මේක ගන්න තියෙනවා බජාජ් එකේ කම්පැනි කඩේක ගන්න තියෙනවා රුපියල් 500ක් විතර තමයි වෙන්නේ. කැඩෙන්නේ නැහැ මේක. මේ විදිහට හොඳට ක්ලීන් කරගන්න ඕන මේක. මේක මම හරියටම ක්ලීන් කරන්න යන්නේ නැහැ වීඩියෝ එක දික්කෙන හින්දා. ඒගොල්ලන්ට පෙන්වන්න ඉන්න තමයි කෙරුවේ. ඔයාලා බය නැතුව ඔයිල් මාරු කරන්න ගියාම ගෑරේජ් එකට ගියාම කියන්නේ ක්ලීන් කරලා දෙන්න කියලා. දන්නේ නැත්නම් කියන්න ඔයාලා දැන් මේ වීඩියෝ එක බලලානේ තියෙන්නේ. එතනින් මේ විදිහටයි කරන්න කියලා මේ වීඩියෝ එක පෙන්වන්න ඒගොල්ලන්ට. ඒකට ඒගොල්ලෝ මේ ක්ලීන් කරලා දෙනවා අනිවාර්යෙන්ම. මෙහෙන් සිම්පල් කේස් තියෙන්නේ මේක. දැන් මේ ග්ලාස් එකේ මුකුත් නෑ ඔයගොල්ලෝ දැක්කා. මේක මීට වඩා ක්ලීන් වෙන පෙට්‍රල් ටිකක් කරන මොන ටිකක් දාලා හේතුවාම. දැන් මෙතනන්නේ මේකෙත් තියෙනවා මේ හවුසින් එකේ කාබන් එක. ඒකත් අපි පියාගන්න දෙන්න ගන්නේ. ඔයිල් යන්නේ නැහැ බය වෙන්න එපා. එහාට එහා පැත්තට සයිඩ් ස්ටෑන්ඩ් එක ගහලා තිබ්බම ඔයිල් ටික එහා පැත්තට ගිහිල්ලා තියෙන එහා පැත්තේ හවුසින් එකට. ක්ලීන් කරගන්නවා. අපි මේ කවුරුත් ගේන්නේ නැති දාන්න නැති වීඩියෝ තමයි අපි ඔයගොල්ලෝ ගාවට දාන්නේ. එතකොට මේ ඔයාලට ගෙදර ඉඳන් කරන්න පුළුවන් ඒවා තමයි අරන් එන්නේ. ඉතින් මේ අපේ වීඩියෝ ඔයගොල්ලෝ ගාව ටිකටම කියන්නේ අපේ වීඩියෝ දාපුවම ඔයගොල්ලෝ ගාවට එන්න අපි subscribe කරලා bell icon එක දාලා තියාගන්න. ඒකට හැමදාම ඒක කියනවා ඉතින්. අපේ වීඩියෝ හොඳයි කියලා අපි හිතනවා. ඉතින් අපිට කමෙන්ට් එකක් දාන්න මොන හරි ඔයගොල්ලන්ට ගැටලුවක් තියෙනවා නම් ඊට පස්සේ මේ ග්ලාස් එක මේ තියෙන මේ ග්ලාස් එක මෙතනත් අපි පියාගත්තා. මේකට කිසි දෙයක් කරන්න නැහැ. ඔයගොල්ලෝ ගාව තියනවා නම් ගම් ටිකක් කියන්නේ හයි බෝන් හරි සිලාස්ටික් හරි මොන හරි ටිකක් තියනවා නම් වටේ ගෑවට කමන්නේ නැහැ. නැත්නම් අවශ්‍ය වන්නේ නැහැ. මෙහෙම තියලා වෙලා මේක මේ රබර් රෝරින් එකක් තියෙන්නේ. මේක මේ අතින් තද කරද්දි ගානට සීට් වෙනවා මේකට. මේක මේ ඔයගොල්ලෝ ගැලවුවා කියලා මේක ස්ටාර්ට් කරුවා මේක ගැලවිලා වැටෙයිද කියලා හිතන්න එපා. මෙතනින් ප්‍රෙෂර් එකක් එන්නේ නැහැ එළියට. එතන ඔය ටික ඇවිල්ලා පෙන්නන එක විතර වෙන්නේ. එහෙම අතින් තද ගන්න තියෙන දෙයක් ඇත්තට. දැන් ඔයගොල්ලන්ට පේනවා ඉස්සෙල්ලා තිබ්බ ග්ලාස් එකේ පාටයි දැන් තියෙන පාටයි. මේක හරියටම ක්ලීන් කරනවා නම් මේක ඔරිජිනල් තත්ත්වෙටම ක්ලීන් වෙනවා. එහෙනම් බලමු මේක ඔයිල් ලෙවල් එක. බයිසිකල් එකෙන් කරලා.
අපේ මේ වීඩියෝ පොඩ්ඩක් පැහැදිලි මදි ගතියක් ඇති. ඔයගොල්ලෝ ගණන් ගන්න එපා. අපි මේ ෆෝන් එකේ කැමරාවෙන් තමයි වීඩියෝ කරන්නේ. දැන් ඔයගොල්ලන්ට ආවම ඔයිල් ලෙවල් එක. පේනවද? නෑ. එහාට අර කරද්දි නැති වෙනවා. මෙහෙට අර කරද්දි ඔයිල් ලෙවල් එක එනවා උඩට පේනවා ඔයගොල්ලන්ට. කැමරාවෙන් පේනවා ඇති කියලා හිතනවා. ඕක තමයි ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනා වුණේ. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් ඔයගොල්ලෝ ගාවට එන්න. ඉතින් subscribe කරලා bell icon එක දාලා තියාගන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.